आयोवान खालीन प्रवृत्ति वार्ताकर्णे प्रमुख आसियत रात्रि प्रवृत्ति विकास में मम कविंदु विजयवर्धन प्रथम सिरास्ताल रुसियानु हमुदा युक्रेने अगनगरे वेत लगावे युक्रेन जनपति घातनेट रुसियावे सूदानमक युक्रेन रुसियानु बाटेन देसियकट पमन दिवी आयमिवे जनताव युक्रेन अगनगरे अतहर पलायाई युक्रेने पुरा पिपिरीम रुसियावेन दिगटम मिसाइल प्रहार श्रीलंकावे सिटना युक्रेन जातिकेन रुसियावट विरोधे पाय हरिन्गे विदुली पांदम पोलिस पतित विदुली पांदम परीक्षणेट हरिन सूदानम दियर किरी लीटरेकट रुपियाल सीयक गिवान जनपति नियोग कराय अदात दिवैन पुरा इंधन हिंगाय जनताव महामग අදත් පැය පහකට කලවර සූදානම් ප්‍රථම නවදානය මුළු ලෝකයේම මේ වන විට අවධානය යොමු වී ඇති රුසියානු යුක්‍රේන අර්බුදය පිළිබඳවයි රුසියානු හමුදා යුක්‍රේනයේ අගනගරයට ආසන්න බවට සමහර මාධ්‍ය වාර්තා කරනවා රුසියාව දිගින් දිගටම අතිශය විනාශකාරී රොකට් ප්‍රහාරද යුක්‍රේනයට එල්ල කරමින් සිටිනවා යුක්‍රේනයේ පුරාම විවිධ ස්ථානවල විශාල පිපිරීම්ද දක්නට ලැබෙන බවයි माध्य वार्ता करने क्यों अगनगरे आतहर युक्रेन वेसियान पोलांत देश सीमावट पलाया मीन सिटनवा मेवन विटे एकसिय पनहा देसिया ततर संख्या वाग मियोगस्यति बव समार माध्य वार्ता करनवा रूसिया युक्रेन प्रधान नगर इलाकमी दिगिन दिगटम शेल प्रहार एल क्रमवा मेवन बिटाव वशे युक्रेन सह रूसियावे हमदा बाटेन एकसिय पनहा पवन मरमोट पात्वाय नील नवन वार्ता संधान कराने बहुबिट मे संख्या देशीय इक्म वायत्य वार्ता करणवा युक्रेन देवेन विशालतम नगर बनुए कर्क्यूव्य मेवन बिट कर्क्यूत रूसियानु युद्ध टैंक पेमीन अवसान मे अतर युक्रेन पवसाने रूसियानु युद्ध टैंक हतरखा गोन्यान हयाक भीम युक्रेन जनाधिपति सेलेंस्की हमुदा एंदुमकिन सरसी जातीय अमतादि मेनवा एहिदी युक्रेन जनाधिपति वरा एराट जनतापगिन रुसियावट एरेहि युद्धेट एक्वन लेस इल्ला तिबेनवा मे अतर रुसियाव पवसान्ने तम युद्ध टैंकी हो ग्वान्यानावलट युक्रेन पहर दुन बवट वन प्रचारय बोरुवाक बवाई रुसियानु जनाधिपति वरा हमुदा मेहुम संधा अन निकुत कर तवमत पय 24ක්වත් गेबी गोस नह नमुत स्थिर वशेन रुसियानु हमुदा युक्रेन अगनगरे वन क्यू इलाक कर प्रहार आरंभ कर आयु दक्नट पिलिवान बहु युक्रेन वेसियान अगनगरे अतहर पलायमिन सिटिन्ने जीवितारक्षाव वेनुवेनुई मे अतर रुसियानु आरक्षक देपार्तमेंतु पवसान्ने तमन सिविल जनताव इलाक कर किसिंदु पहर दीमक सिदु कर नैति बवाई तमंगे इलाके हमुदा यटितल पहासुकाम नवता तैमीम बवाई रुसियानु आरक्षक प्रधानियकु पवसायत्ते मे अतर युक्रेन विदेश अमतिवर्या पवसायत्ते रुसियाव पूर्ण युद्धयक आरंभ करैति बवाई वहाम मे लेवैकरी वलक्वान्नेयै ओहु एक्सत् जातीन्गे संविधानयेन्द इल्ला तिबेनवा एक्सत् जातीन्गे संविधाने महालेखम एंतोनियो गुटरेस पवसायत्ते रुसियाव लोक नीति उल्लंघनय करमिन सिटिन बवाई समहार माध्य पेन्वा देन्ने युद्धय ऐविलवु अमेरिका एक्सत् जनपदय हा नेटो राज्यन देन निहंड बवाई मेवनतेक बटीर राज्यन युक्रेनेट अवश्य युद्ध सहाय नील वशेन लबादीमट किसिंदु पियवरक गेन नह विशेषेन ईये रुसियानु जातीय एमतु जनाधिपति व्लादिमीर पुटिन समस्त बटहिरटम तर्जनय कला ए यम किसी रटक युक्रेनेट सहाय पलकलोत इतिहासे दरुणुम प्रतिविपाक वलट ए रटवलट मुहुण दीमट सिदुवन बव पवसमिनुई कैसे बेतात मेम रुसियानु युक्रेन अर्बुदय निसा मेवन विटात तुन्वन लोके उद्देक पेरनिमिति पहल वैतै मध्यस्थ माध्य विचारकेन पवसनवा දැනට මත් නේටෝ රටවල් රුසියාවට බරපතල ආර්ථික සම්බාධක පනවමින් සිටිනවා රුසියාවද බටහිරට අලෙවි කරමින් සිටි ස්වභාවික ගෑස් සැපයුම අත්හිටුවීමට ක්‍රියා කර තිබෙනවා ඒ සමග ලෝක බොරතැල් සහ ස්වභාවික ගෑස් මිලද ඉහළ යන්න පටන් අරන් රුසියානු හමුදා යුක්‍රේනයේ විශාලතම දෙවැනි නගරය වන කර්කිව් අද දවස තුල අල්ලා ගනු ඇතයිද සමහර මාධ්‍ය පෙන්වා දෙනවා එසේ වුවහොත් ඉදිරි සති දෙක තුල යුක්‍රේනයේ අගනගරය වන කිව් අල්ලා ගැනීමට හැකිවනු ඇති බවයි සමහර විදේශ මාධ්‍ය පෙන්වා දෙන්නේ රුසියානු ජනාධිපති ව්ලැඩිමීර් පුටින්ගේ අරමුණ වත්මන් යුක්‍රේන පාලන බලය බිඳ තමා රුසියා
රුසියානු හිතවාදී රජයක් පත්කිරීම බවයි මැදිස්ත මතධාරීන් අවධාරණය කරන්නේ. කෙසේ වෙතත් රුසියාව යුක්‍රේනය ආක්‍රමණය කිරීමත් සමග බොරතෙල් මිල ඉහළ යාම අප රටට ඉතා තදින් බලපානු ලබනවා. එසේම අපගේ තේ අපනයනයටද බරපතල තර්ජනයක් වනු නොඅනුමානයි. අද මෙරට සිටින යුක්‍රේන ජාතිකයින් රුසියාවේ ආක්‍රමණයට විරුද්ධව කොළඹදී උද්ඝෝෂණයක් පැවැත්තුවා. අතර රුසියානු හමුදා යුක්‍රේනයේ අගනගරයේ වෙත ආසන්නව සිටින බව මේ දැන් සමහර මාධ්‍ය වාර්තා කර තිබෙනවා. රුසියාවේ අරමුණ යුක්‍රේන ජනාධිපතිවරයා මරා දැමීම බවයි බොහෝ මාධ්‍ය වාර්තා කරන්නේ. මේ අතර විදේශ කටයුතු අමාත්‍යාංශයේ ලේකම් අද්මිරාල් ජයනාත් කොළඹගේ මහතා අද ප්‍රකාශ කළේ යුක්‍රේනයේ සහ බෙලරුසියාවේ සිටින ශිෂ්‍යයන් පිළිබඳව සොයා බැලූ බවයි. විශේෂයෙන් බෙලරුසියාවේ සිටින විශ්වවිද්‍යාල සිසුන්ට කිසිදු ගැටලුවක් නැති බව බෙලරුසියාව ප්‍රකාශ කළ බවයි ඔහු වැඩිදුරටත් පැවසුවේ. සතියන්තයේදී රාත්‍රී කාලයේ කිසිදු විදුලි කප්පාදුවක් සිදු කරන්නේ නැති බව මහජන උපයෝගිතා කොමිසම පවසනවා. කෙසේ වෙතත් සතියන්තයේ දහවල් කාලයේ විදුලි කප්පාදුව ක්‍රියාත්මක බවයි මහජන උපයෝගිතා කොමිසමේ සභාපති ජනක රත්නායක මහතා ප්‍රකාශ කළේ. महाजन उपयोगिता कमीशन अद उदय लंका विद्युत मंडल उपदेश लबादुना मे सद अंत विद्युत का रात्रि काले सिधु नौकर दवाल काले सिधु करवागेम अभिधान सति अंत विद्युत बल अड़े पावचिवेन्े ये अवस्था लबागेन विद्युत मंडल विषय हेट दिन पै तुनक काल विद्युत का सिधु करण एबीसी के एरियास्वल ए कलापवल इवागेम एस टी यूवी अनीत कलापे तुल अनीत कलापे तुल පැය දෙකම මාරක විදුලි කප්පාදුව සිදු වෙනවා මේ විදුලි කප්පාදුව දෙකම සිදු වෙන්නේ හවස පහමාරට කලින් උදේ 8:00 සිට පහමාර දක්වා තමයි විදුලි කප්පාදුව වෙන්නේ හෙට රාත්‍රියේදී විදුලි කප්පාදුව සිදු වෙන්නේ නැහැ ඒ වගේම ඉරිදා දිනේදී මේ විදුලි කප්පාදී කප්පාදුව අපි තවත් අඩු කරලා ABC කියන කලාප තුනට පැය දෙකම මාරක විදුලි කප්පාදුව සිදු වෙනවා අනිත් කලාප වලට විදුලි කප්පාදුව සිදු වෙන්නේ නැහැ මේකට හේතුව තමයි අනිත් කලාපයේ විදුලි පරිභෝජනය අඩුයි අපිට මේ දකුණු පළාතේ ඇති අර ඇතුළත තියෙන ප්‍රශ්නේ තමයි ජල විදුලිය කළමනාකරණය කර ගැනීම නිසා විදුලි කප්පාදුවක් लंका विदुर बल मंडल अवश्य संचित प्रमाण පෙට්‍රල් මෙට්‍රික් ටොන් 39000ක් පමණ එලෙස රැගෙන එන බවයි බලශක්ති අමාත්‍යාංශ ලේකම් KDR ඕල්ගා මහත්මිය ප්‍රකාශ කළේ. මේ අතර දිවයිනේ සමහර ප්‍රදේශ ආශ්‍රිතව ඉන්ධන පෙරවුම්හල් අසල අදත් දිගු පෝලිම් දක්නට ලැබුණා. රට තුල මේ වන විට ඉන්ධන හිඟයක් පවතිනවා. මීට ප්‍රධානතම හේතුව වී ඇත්තේ පවතින ඩොලර් හිඟය බවටයි බලධාරීන් නිරන්තරයෙන් පවසන්නේ. මේ තත්ත්වයත් සමග දිවයිනේ තදාසන්න ප්‍රදේශ ආශ්‍රිතව පිහිටි ඉන්ධන පිරවුම් හල්වල තවදුරටත් දිගු පෝලිම් දක්නට ලැබෙනවා. සිය දෛනික කටයුතු වලට පවා මේ නිසා දැඩි බහදා එල්ල වී ඇති බවටයි ජනතාව චෝදනා කරන්නේ. උදේ ආයේ ඉඳලා පොලිම ඉන්නවා. ඩීසල් නැහැ. තියා තියාන දෙන්න නැතු දන්නේ නැහැ. මොනාකම දෙන්නේ. මෙදාටි කියන්නේ අඬ විදියකුත් නැහැ. හාරිය තියා ගන්න විදියකුත් නැහැ. ජාර දුක ඇත්තම දුකයි. ඩීසල් ටික රැගෙන යන දුක. ඒක නතර ජීවත් වෙන්නේ. ආයෙත් ගන්නෑ නේ. ඔබ තමයි අතරේ. තියෙන කඩපතියත් එක්ක මිනිස්සුන්ට ඩීසල් ටික නැති ඉන්න මිනිස්සු එක එක්කිනා රණ්ඩු වෙනවා. මේකට විසඳුමක් තියෙන එක තමයි හොයන්නේ. මේ අතර ඉන්ධන රැගත් නෞකාවක් අද කොළඹ වරායට ළඟා වීමට නියමිතයි. පෙට්‍රල් මෙට්‍රික් ටොන් 39000ක් පමණ රැගෙන මෙලෙස අදාළ නෞකාව පැමිණීමට නියමිත බවයි බලශක්ති අමාත්‍යාංශයේ ලේකම් KDR ඕල්ගා මහත්මිය ප්‍රකාශ කළේ. නෞකාව නිදහස් කර ගැනීම සඳහා ඩොලර් මිලියන 33ක් පමණ වන ණයවර ලිපි විවෘත කිරීමේ කටයුතුද අද සිදු කිරීමට නියමිතයි. ලෝක වෙළඳපොලේ තෙල් මිල ඉහළ යාමත් සමග ශ්‍රී ලංකාව වෙත පැමිණෙමින් සිටින ඉන්ධන නැව්වල මිල කණන් ඉහළ යමින් තිබෙන්නේ දැයි අප විමසීම මක්කලා එහිදී පිළිතුරු දුන් බලශක්ති අමාත්‍යාංශයේ ලේකම්වරිය ප්‍රකාශ කළේ දැනට පැමිණෙන නැව්වල ඉන්ධන පෙරමිලටම ලැබෙන බවයි.
ගොවියන්ගෙන් දියර කිරි ලීටරයක් රුපියල් 100කට මිලදී ගන්නා ලෙස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා බලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. එයද පෙරවරුවේ මිල්කෝ කර්මාන්ත ශාලාව නිරීක්ෂණය කිරීමේ අවස්ථාවට එක් වෙමින් නරහෙන් පිට මිල්කෝ කර්මාන්ත ශාලාව නිරීක්ෂණය කිරීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අද එක් වුණා. කර්මාන්ත ශාලා පරිශ්‍රයට පැමිණි ජනාධිපතිවරයා දියර කිරි එක් රැස් කිරීමේ සිට කිරි හා කිරි ආශ්‍රිත නිෂ්පාදන සිදු කිරීමේ ක්‍රියාවලිය පූර්ණ නිරීක්ෂණයට ලක් කළා. කිරි ගොවියාගෙන් කිරි මිලදීගෙන ආයතනය දක්වා රැගෙන ඒමේදී අතරමැදියන්ගෙන් සිදුවන අක්‍රමිකතා මගහැරීමට සමස්ත ක්‍රියාවලිය පූර්ණ අධීක්ෂණයකට ලක් කළ යුතු බවත් නියම මිල කිරි ගොවියා අතට ලැබීමට සැලැස්විය යුතු බවයි ජනාධිපතිවරයා මෙහිදී අවධාරණය කර ඇත්තේ. විවිධ ගණන් වලට විවිධ ආයතන කිරි ගොවියාගෙන් කිරි මිල දීලා ගන්නවා. හැබැයි නිශ්චිත මිලක් තිබුණේ නැහැ. ඒ හින්දා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා උපදෙස් දුන්න අපිට සමස්ත රටේම කිරි එක මිලකට ගේන්න කියලා. ඒ අනුව අපි අද දවසේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ උපදෙස් පරිදි ගොවියාගේ කිරි වලට නිශ්චිත මිලක් නියම කරනවා. විශේෂයෙන් ලීටරයක් රුපියල් 100ක් බැගින් මිල දීලා ගන්න සූදානම් වෙනවා. දියර කිරි ප්‍රචලිත කරන්නත් අවශ්‍ය කටයුතු සම්පාදනය කරන උපදෙස් ලැබුණා. ඒ අනුව මිල්කෝ ආයතනය ఐస్క్రీమ్ యోగర్ట్ హదనవట అమతరవ తీరకిరి నిస్పాదనే ప్రముఖతావె దెన్నత్ గరు సభాపతి రేణుక పెర్ర మెత్తుమట ఉపదేశ దున్న సాహతిక వెనవ అపగే నిస్పాదన మిల గోవియా సందహ మిల వెడి ఉనాట కొయ్యమ్మ ఆకారేకిమత్ పారిబోకింట మే బర వెటెన్నహె అపే నిస్పాద బాండ సామేహక మిల మే పవతిన మిలటమ అపి పవత్వాగన యన్న అదాస్ కర్నో కృతహస్త మెహవరక్ సిదుకల దేశపాలకీన్ పస్ దెనుకు వెన్వెన్ శోక ప్రకాశ సిదుకిరిమ అద పార్లమెంటుయే ది సిదుకెర్న මෙතර සමගි ජනබලවේගයේ මන්ත්‍රීවරුන් පාර්ලිමේන්තුවට ඊයේ විදුලි පන්දමක් සහ තවත් පාර්සලයක් රැගෙනීමේ සිද්ධිය සම්බන්ධයෙන් අදත් වාද විවාද මතුවුණා. ඒ පිළිබඳව අදහස් දක්වමින් කතානායකවරයා පැවසුවේ අදාළ සිදුවීම සම්බන්ධයෙන් පරීක්ෂණයක් පවත්වන ලෙසට තමා පොලිස්පතිවරයා දැනුවත් කර ඇති බවයි. මේ පාර්ලිමේන්තුවේ අද පළ වූ අදහස්. අධිභාරණ නැමැති පනත් කෙටුම්පත සම්බන්ධයෙන් ශ්‍රේෂ්ඨාධිකරණයේ වෙත ඉදිරිපත් කරන ලද පෙත්සම් 4ක පිටපත් මා වෙත ලැබී ඇති බව පාර්ලිමේන්තුවට දැනීමට කැමැත්තෙමි. ඊයේ දිනේ ඔබතුමාගේ අවධානයට යම් යම් බරපතල කරුණු ටිකක් ඉදිරිපත් කරන්න සිද්ධ වුණා. ඒ බරපතල කරුණු පිළිබඳව සංඝර කතානායකතුමා අපි බලාපොරොත්තු වෙනවා යම් කිසි පියවරයන් ගනී කියලා. සභානායකතුමාත් මාත් සෑහෙන කාලයක් මේ පාර්ලිමේන්තුවේ ඉන්නවා. ඔබතුමාත් ඉන්නවා. ඉතින් ඇත්ත වශයෙන්ම මේ වගේ සිද්ධීන් ඇත්ත වශයෙන්ම හැම පාර්ලිමේන්තුවේම වුණා. මට මතක එක් ගමනක් රළි වික්‍රමසිංහ මැතිතුමා මෙතන වාඩි වෙලා ඉන්නකොට මල් වඩබක් ගෙනල්ලා තිබ්බා. මේ වගේ සිද්ධීන් වෙනවා. මෙව්වා ඉතින් ඇත්ත වශයෙන්ම පාර්ලිමේන්තු අපේ පාර්ලිමේන්තු සම්ප්‍රදායේ කොටසක්. අපි දන්න විදිහට අමාත්‍යංශය අමතිවරුන්ට සහ නියෝජ්‍ය අමතිවරුන් රාජ්‍ය අමතිවරුන්ට උන්ට හිමි සන්තකයේ තිබෙනවා ටෝච් එක. මන්ට නීත්‍යානුකූල තියෙන ටෝච් එකක් ගේන්න පුළුවන් පිළිබඳ අයිතිය පිළිබඳවත් ඒ වගේම ඊයේ ටෝච් කෙනල්ලා පාර්ලිමේන්තුවේ සිද්ධවිච්ච හානිය කාට හෝ ජීවිතයකට දේපලකට හෝ හානි සිද්ධ වෙලා තියෙනවා දැන් අර බිස්කුඩු ගහලා පුතුමාලගේ පුටු පෙල්ලලා වහම දැවන්ත හානියක් වුණා වගේ හානියක් සිද්ධ වුණාද කරු කතානායකතුම? මේ ටෝච් එක නෙමෙයි තියෙන ප්‍රශ්නේ. ඒ පොලිස් නිලධාරින් කිව්වේ හරිම් ප්‍රනාන්දු මන්ත්‍රීතුමාගේ බෑග් එකේ ඒ ටෝච් එකක් තිබිලා එයාගේ පුද්ගලික දෙයක් කියලා. මේට වැඩිය බරපතල ප්‍රශ්නයක් තියෙනවා. ඊට පස්සේ හරිම් ප්‍රනාන්දු මන්ත්‍රීතුමාත් මනුෂ්‍ය නානයක්කාර මන්ත්‍රීතුමාත් නැවත වරක් එළියට ගිහලා පාසලයක් ගෙනල්ලා තියෙනවා. ඒ පාසලේ ගෙනියන්න එපා කියලා ස්කෑන් එකට දාද්දි බලහත්කාරයෙන් ගෙනියනවා තියෙනවා. මේකයි ගැටලුව. ඉතින් කිරියල් එමැතුමත් එක්ක මම එකගෙන අපි රණ්ඩු වෙලා තියෙනවා. හැබැයි මේ පාර්ලිමේන්තුවේ අපි දන්නවා ඉතිහාසයේ ගරු කතානායකතුමනි බෝම්බ ගහලා තියෙනවා මේක. බත්ටකට් එකේ බෝම්බ ගෙනල්ලා මේ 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 ඇතිවෙච්ච සිද්ධි මේ පාර්ලිමේන්තුවේ සිද්ධ වෙලා තියෙනවා. මිරිස් කුඩු යන කියලා මම මේ අද ගන්න කැමති නෑ. පීයක් අරගෙන ඇවිල්ලා ප්‍රසන්න රණවීර මැන්තුමගේ ඒකේ ස්ලෝ මෝෂන් තිබ්බා පීය නතර වෙන්නේ බෙල්ල ගාලා. මේ වගේ පාසලය බලහත්කාරයෙන් ගෙනිනවා කියන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් අපි ගෙනියන්න එපා කියලා ඒක කොහොම තියනවලු සීසීටී කැමරා එකේ පොලිස් නිලධාරින් කියනවා ඉල්ලීමක් කරනවා. ඒගොල්ලෝ ඉන්ටර්ඩික් කරන්නේ නැතුව මේක න හොයන්න කියලා. අපි දැක්කනේ පාස්කු ප්‍රහාරේ වෙච්ච දේ 97 අතක් කියලා කිසි දෙයක් කරන්නේ නැතුව අනි මිනිස්සු 300ක් මැරුණා. මේක න පරීක්ෂණයක් කරන්න මේක පොලිස් පත්තුමගේ ඉල්ලීමක් කරන්න දෙවනි සැරේට ගෙනාපු පාර්සලය සමයි මේ අරගලයට මතුවලා තියෙන. මේ පොලිස් නිලධාරීන්ට කෑ ගහලා බැනලා තමයි මේක ගෙනල්ලා තියෙන්නේ. ඇත්ත වශයෙන්ම ඒ ගැන අපි මම පොලිස් පතිතුමාට පැමිණිලි කරනවා මේ ගැන පරීක්ෂණයක් කරන්න කියලා. මේ දෙවෙනි පාසලේ ගෙනල්ලත් පාර්ලිමේන්තුව තුළ සීම ඔය කියනවා බෝම්බ පිපිනක් සහ ජීවිත හානියක් සිද්ධ වෙලා නැහැ. හැබැයි අපි දකිනවා හරින් පන්දු එමුතුමා පෞගේ කාලේ කරපු සිදුවීම් එක්ක කිසි දෙයකට අත්අඩංගුවට ගන්න බැරි වෙලා. ඒ හරහා මේ අත්අඩංගුවට ගන්න යනවා ගරුකතා නැගලේ කාලිබේන්තු වරප්‍රසාද වාර ගන්න පයි කියන ඉල්ලීම ඔබට කරනවා. හරි හරි. ඒක බලමු ගන්න තියෙනවා. අත්අඩංගුවට ගන්න කියලා කවුරුත් කියලා නැහැ. අපි කියන්නේ මේ වගේ බරපතල
ප්‍රශ්නයක් කියලා තිනවා ඔබතුමා නියෝග කරනවා කියලා හොයන්න රාජකාරියට බාධා කරලා තිනවනේ නීතිය ක්‍රියාත්මකෙන් මේවට ඉඩ දෙන්න විදිහක් නැහැ හරින් පාර මැතිතුමා නැති අවස්ථාවේ සභා නායකතුමත් ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායකතුමත් ඕගෙන යම් සඳහනක් කරුවා පැහැදිලි කිරීමට විරාඩියක් දෙච්චරයි මම යම් කිසි පාස්ලයක් ඊරගෙන ආවයි කියලා ඒ සම්බන්ධයෙන් ගරු කතානායකතුමත් ප්‍රකාශයක් කරා මම රාජකාරියට බාධා කිරීමක් කරා කියලා ඒ වගේම මේ පොලිසිය නිලධාරි මාරු කිරීමක් මේ වෙනකොට සිද්ධ වෙමින් පවතිනවා කියලා මම ඉල්ලීමක් කරනවා මං සම්බන්ධයෙන් පරීක්ෂණයක් කරන්න මං සම්පූර්ණ ඒ සම්බන්ධයෙන් සූදානම් මම කිසිම පාස්ලයක් ගෙනාවේ නැහැ මේ බෑග් එකමයි අරන් ආවේ අදත් ඒ බෑග් එක අරන් ආවා මම ගෙනාවේ මෙන්න පුංචි සෙල්ලම් ටෝච් එකක් ඒක ගෙනාවේ සමාජයට පෙන්වන්න මම අදත් ගෙනා මේක ඇන්ත්‍රැක්ස් මුකුත් නැහැ මේක අරින්න පුළුවන් රුපියල් 100යි මේ ටෝච් එක ඒ නිසා මම ඉල්ලීමක් කරනවා පරීක්ෂණය කරන්න නිලධාරීන්ට මම බාධා කරේ නැහැ මේ බෑග් එක ස්කෑනර් යන්ත්‍රයේ තුලින් තමයි මම ගත්තේ ඒක ස්කෑනර් යන්ත්‍රයේ ඇතුලේ තිබුණ නිසා බොරු මේකක් කරන්නට එපා කියන ඉල්ලීම කරනවා සභාපතිතුමාගෙන් ඉල්ලීමක් කරනවා කතානායකතුමාට දැනුවත් කරන්න මේ පරීක්ෂණය සම්බන්ධයෙන් මම සූදානම් නමුත් මම ලබන සඳුදා රංජන් රාමනායක වෙනුවෙන් යම් කිසි කාර්යාවයකට යොමු වෙන්න සිටිනවා ඒ සම්බන්ධයෙන් බාධා නොකරන ලෙසත් මේ පාර්ලිමේන්තුවේ මගේ වරප්‍රසාදය ආරක්ෂා කරලා දෙන ලෙසත් මේ අවස්ථාව දිල්ලනවා මතු කරපු කාරණේ ගරු කතානායකතුමාගේ අවධානයට යොමු කරනවා ඕනෑම මොහොතක ජාන විකෘති වී නව කොවිඩ් ප්‍රභේදයක් බිහිවීමේ හැකියාවක් පවතින බවයි විශේෂඥ වෛද්‍ය නදීක ජානගේ මහතා ප්‍රකාශ කළේ දැන් කොවිඩ් පිළිබඳ සම්පූර්ණ වාර්තාව කොවිඩ් මරණ අවම කර ගැනීමට නම් දැඩි අවධානම් කාණ්ඩයන්ට රෝගී බෝවීම වළක්වා ගත යුතු බවයි නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා පවසන්නේ මේ මරණ බොහොමයක් වැළැක්විය නොහැකි මරණ ඒකට හේතුව කළ හැකි සියලු දේ කරලත් අසාර්ථක වෙච්ච අය තමයි මේ මරණ ඒකට හේතුව බොහෝ දෙනෙක් මං කිව්වා වයස් කාණ්ඩ වලින් ඉහළ සීමාවේ ඉන්න ඒ වගේම විවිධ නිදන්ගත රෝග වලින් පෙළෙන අය ඒ අයට මේ රෝගය එන්නත් ලබා දී තිබුණත් නැතත් රෝගය වැළඳුණොත් සංකූලතා ඇතිවන්න තියෙන ඉඩ වැඩි ඒක නිසා කළ හැකි හොඳම දේ තියෙන්නේ ඔවුන් රෝගය වැළඳීමෙන් වළක්වාගෙන මේ අතර ඕනෑම මොහොතක ජාන විකෘති වීමකින් නව කොවිඩ් ප්‍රභේදයක් බිහිවීමේ හැකියාවක් පවතින බව විශේෂඥ වෛද්‍ය නදීක ජානකී මහතා පවසනවා. මේ රටේ ජනතාව යම් ආකාරයකට සාමාන්‍යකරණයකට ලක් වෙලා තියෙනවා. ඒකේ වැරද්දක් නැහැ. සාර්ථක එන්නත්කරණය හරහා ලබාගත් සාර්ථකත්වය නිසා මේ කොවිඩ් 19 වසංගතයේ බලපෑම අපි යම් දුරකට පාලනය කරගන්න සමත් වෙලා තියෙනවා. ලෝක මට්ටමෙනුත් දේශීය මට්ටමෙනුත්. අපි මේ 2022 අවුරුද්දේ ඇත්තටම බලාපොරොත්තුවක් තියෙනවා මේ අපේ සාර්ථක එන්නත් කරන ක්‍රියාවලියත් එක්ක යම් ආකාරයකට මේ ගෝලීය වසංගතත්වයෙන් එළියට එන්න ඒකෙන් අවසානයක් දක්ින්න අවස්ථාවක් තියෙයි කියලා යම් බලාපොරොත්තුවකුත් තියෙනවා. ඒ බලාපොරොත්තුවත් සමගම මේ වෙනස් වෙන ජාන විකෘතිතා සමග ඕනෑම අවස්ථාවක නොසිතූ පරිදි අලුත් ප්‍රභේදයක් ඇතිවි අලුත් අභියෝගයක් ඇති වෙන්න පුළුවන් කියන කාරණාත් මේ අපි සිහිය තබා ගන්න ඕනේ. රජයේ හෙද නිලධාරීන්ගේ සංගමයට පණවනු ලැබූ වාර්ණ නියෝගය තවදුරටත් දීර්ඝ කිරීමට කොළඹ දිසා අධිකරණය අද නියෝග කළා. ඒ අනුව එය ලබන 11වනදා දක්වා බල පැවැත්වෙනු ඇති. මේ අතර ගැටලු වලට විසඳුම් නැතිකම නිසා එළඹෙන දෙවනදා සිට වෘත්තීය ක්‍රියාමාර්ගයකට යාමට සෞඛ්‍ය වෘත්තීය සමිතිය සූදානම් වනවා. සිය ඉල්ලීම් සඳහා නිසි විසඳුම් ලැබුණේ නැතිකම නිසා වර්ජන ක්‍රියාමාර්ගයකට අවතීර්ණ වීමට සෞඛ්‍ය වෘත්තීය සමිතිය අද තීරණය කළා. ඒ අනුව එළඹෙන දෙවනදා සිට වර්ජන ක්‍රියාමාර්ගයකට සූදානම් බවයි වෘත්තීය සමිති පවසන්නේ. දැන් අඛණ්ඩ වැඩ වර්ධනයේ මැදදී සාකච්ඡාවක් දුන්නා. ඒ සාකච්ඡාවදී ඇතුළත් එකඟතා ක්‍රියාත්මක කළ දිනවද? නැහැ. එහෙනම් කරන්නේ බොරුව. ජාත්‍යන්තර නීතියටත් පටහැනි, රටේ නීතියටත් පටහැනි. මේ කාර්යයට විරුද්ධව අපි ජාත්‍යන්තර කම්කරු සංවිධානයට අනිවාර්යයෙන් පැමිණිලා ඉදිරිපත් කරනවා. ආණ්ඩුව එවැනි තැනකට අපි පත් කර නොගෙන මේ ප්‍රශ්නේ විසඳන්න කියන බලපෑම තමයි අපි කියන්නේ. ලබන දෙවනිදා සහ තුන්වෙනිදා නැවත වරක් සංකේත වැඩවර්ජනය ක්‍රියාත්මක කරන්න. ඒ වගේම දෙවනිදා දිනේදී මර්ධනයට එරෙහිව මහජනතාව දැනුවත් කිරීම සඳහා දැවැන්ත සම්මන්ත්‍රණයක් පවත්වන්නත්, තුන්වෙනිදා සෞඛ්‍ය අමාත්‍යාංශ ඉදිරිපිට දැවැන්ත උද්ඝෝෂණයක් පවත්වන්නත්, ලංකාවේ සියුදිගින් පැමිණෙන සෞඛ්‍ය වෘත්තිකින් සම්බන්ධ කරගෙන දැවැන්ත උද්ඝෝෂණයක් පවත්වන්නත් අපි තීරණය කරලා තියෙනවා. අඛණ්ඩව දින ගණනාවක් පුරා සෞඛ්‍ය වර්ජනය ක්‍රියාත්මක කිරීමට වෘත්තීය සමිති කටයුතු කිරීමත් සමග රජයේ හෙද නිලධාරීන්ගේ සංගමයට එරෙහිව වාර්ණ නියෝගයක් නිකුත් කිරීමට කොළඹ දිසා අධිකරණය පසුගියදා කටයුතු කළා. ඒ අනුව අදාළ වාර්ණ නියෝගය ලබන 11වනදා දක්වා තවදුරටත් දීර්ඝ කර තිබෙනවා. සංක්ෂිප්ත ත්‍රිපිටක ග්‍රන්ථ සම්පාදක මණ්ඩලය පරිවර්තනය කළ ත්‍රිපිටක ග්‍රන්ථ හතක් ජනගත කෙරුණා. එය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන්.
බෞද්ධ කටයුතු පිළිබඳ දෙපාර්තමේන්තුවේ මෙහෙවීමෙන් සංක්ෂිප්ත ත්‍රිපිටක ග්‍රන්ථ සම්පාදක මණ්ඩලය විසින් පරිවර්තනය කළ ත්‍රිපිටක ග්‍රන්ථ හතක් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ජනගත කිරීම ඊයේ දින සිදු කර තිබෙනවා. ඒ අර්ලියගහ මන්දිරයේදී බුද්ධ ජයන්ති ත්‍රිපිටක මණ්ඩලයේ දිගුවක් ලෙසින් පත් කළ ත්‍රිපිටක ග්‍රන්ථ සම්පාදක මණ්ඩලය වසර කිහිපයක සිට මෙම ත්‍රිපිටක ග්‍රන්ථ පරිවර්තන කාර්ය මූලික බුද්ධ භාෂිතයට හානියක් හෝ අර්ථ විපරීතයක් සිදු නොවන අයුරින් පුනරුක්ත රහිතව සිදුකර තිබෙනවා. ත්‍රිපිටක ග්‍රන්ථ සම්පාදක මණ්ඩල සමාජික රාජකීය පඬිත අග්ගමහා පඬිත ශ්‍රී ලංකා අමරපුර ශ්‍රී ධර්මරක්ෂිත මහානිකායේ මහානායක අතිපූජ්‍ය ත්‍රිකුණාමලයේ ආනන්ද මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේ ඇතුළු වැඩම කළ මහා සංඝරත්නයට මෙම ග්‍රන්ථ අග්‍රාමාත්‍යවරයා විසින් පිළිගන්වා තිබෙනවා. රන්ජුන් රාමනායක මහතාගේ නිදහස උදෙසා ජාත්‍යන්තරයේ පිහිට පැතීමට සිදුවන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. එතුමා මේ බව ප්‍රකාශ කළේ අද පෙරවරුවේ වැලිකඩ බන්ධනාගාරයේ රඳවා සිටින රන්ජුන් රාමනායක මහතාගේ සුවදුක් බැලීමට ගිය අවස්ථාවේ. රන්ජන් රාමනායක ජනතාවාදී මානව හිතවාදියාගේ නිදහස වෙනුවෙන් අදටත් අපි ප්‍රජාතන්ත්‍රවාදී සටනේ සහ අරගලයේ සිටිනවා. ඒ වගේම අපිට සිදු වෙලා තිබෙනවා මේ වර්තමාන තත්ත්වය තුළ රන්ජන් රාමනායක මැතිතුමාගේ නිදහස උදෙසා ජාත්‍යන්තරයේ පිහිටපතක්. ඒ උදෙසා හරින් ෆනෑන්ඩු මැතිතුමා ප්‍රමුඛ සමග ජන බලවේගයේ කණ්ඩායමක් ජාත්‍යන්තරයේ පිහිට රැකවරණය මැදිහත් වීම බලාපොරොත්තුෙන් ඉදිරියේදී යම් කාර්යභාරයක් ඉෂ්ට කරන්නට කටයුතු කරනවා. අපේ අදහස රන්ජන් රාමනායක මැතිතුමාගේ පූර්ණ නිදහස මේ රට තුල දිනා ගැනීම. අපිට කිසිසේත් උවමනාවක් නැහැ වෙනත් පිටස්තර ප්‍රවාහයක් හරහා ඒ දිනා ගැනීම ලබා ගන්න. අපි සැබවින්ම රටට ආදරය කරන මේ මාතෘභූමියේ ජනතා සේවකයෝ. ඒ නිසා අපේ ඒකායන අරමුණ රන්ජන් රාමනායක මැතිතුමාගේ පූර්ණ නිදහස දිනා ගැනීම. ඒ උදෙසා අපි දේශීයව සහ විදේශීයව අපට ප්‍රජාතන්ත්‍රවාදීව නිත්‍යානුකූලව කළ හැකි ඉහළම කාර්යභාරය අපි ඉෂ්ට කරන්නට කැප වෙනවා. දැන් දේශපාලන වේදිකාවෙන් ඇසුණු කතා. දැන් බලන්න මොකද ඉතුරුලා තියෙන්නේ? අඳුර තමයි තියෙන්නේ. දැන් අපිට එකම පිහිටට දවල්ට තියෙනවා සන්ලයිට්, රෑට තියෙනවා මූන්ලයිට්. ඒකට පාගාව දෙන්න බෑනේ. ඊරට සඳට දැන් කියනවා විදුලි බල මණ්ඩලයට පාඩු. පාඩු වෙන්න හේතුව තමයි ආන් තියෙනවා කෝටියක විදුලි බිලක්. කාගේද? කෙහෙලිය රමුක් වැල්ලගේ. ගෑස්, සීනි, ඉන්ධන, කිරිපිටි, සිමෙන්ති, ආහාර ද්‍රව්‍ය මේ හැම දෙයකින්ම දැන් මේ ජනතාවට දැන් මේ දීලා තියෙන බබාලා කාගේද? දැන් මේකට තාත්තෙක් නැද්ද? එතකොට ගෝඨාභය රාජපක්ෂද මේ බබාලාගේ තාත්තා? ඉතින් ඒ නිසා අපි අහනවා බඳුනු ගුණවර්ධන මහත්තයාගෙන් මේ බබාලා කාගේද? මේ වියදම ඉහළ යන එක අද තියෙන තත්ත්වයට වඩා දෙතුන් ගුණයකින් වැඩි වෙනවා. රුසියාව සහ යුක්‍රේනය අතර තියෙන ප්‍රශ්නෙත් එක්ක. ඒකත් එල්මිලෙන් වැඩි වෙන්න පටන් ගත්තා. ගෑස් වැඩි වෙයි. මේවා අපි දාගත්තේ වනිමේ රුසියාවටයි යුක්‍රේනයටයි ගහගන්න කියලා අපි කියලා නේ. ජනතාවගේ බලය ඉස්සරහා හැම පාලකයම දුර්වලයි. හැම පාලකයම විවුර වැඩෙන්නේ, දඟලන්නේ, අසමත් ජාති වැඩ කරන්නේ, ජනතාව කැමති නැති වැඩ කරන්නේ ජනතාවට බය හින්දා. නයා පෙනේ පුප්පන්නේ සැරට නෙමෙයි බයට. බල්ලා හපාගන්නේ සැරට නෙමෙයි බයට. පාලකයා බුරන්නේ බයට සැරට නෙමෙයි. මේ අවුරුදු දෙක දක්වා ඔවුන් කරගත්තේ මොකද්ද? ඒ අයගේ බලය තහවුරු කරගත්තා. දැන් පාර්ලිමේන්තුවට බලයක් නැහැ. මේ සියලු බලතල ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා සියතට අරන් තිබෙනවා. ඒ සියතට අරගෙන කුමක්ද කරලා තියෙන්නේ? අද රට දිනෙන් දින ආරාජිත තත්ත්වයට පත් වෙලා තිනවා. වත්මන් ආණ්ඩුව පුළුවන් කමක් නැහැ මේ රටේ ජනතාවට සහන දෙන්න. අද අහස උස්සට බඩු මිල නැගලා කළු කඩ මුදලාලිට රට බාර කරලා තියෙනවා. එහෙම නැත්නම් දඬු සිරිසේනට ආණ්ඩුව බාර දීලා ගෙදර යන්න කියලා අපි කියන්න කැමතියි. සියත රාත්‍රියේ ප්‍රවෘත්ති විකාශය අවසන්. ඔබට සුවදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.